දැක්වූ සහයෝගය පිළිබඳව අපේ ගෞරවය මේ අවස්ථාවේ සිහිපත් කර සිටිනවා. ප්‍රේමදාස සුප අධිපති ප්‍රේමදාස ගමගේ මැතිතුමනි, ඔබතුමන්ටද අපේ ගෞරවනීය ස්තුතිය. බීලැක්ස් සැලොන් අධිපති ධනුෂ්ක සේනාධිපති නුවන් ඉන්දික මහතාණෙනි මැතිතුමනි, ඔබතුමන්ටද අපේ ගෞරවනීය ස්තුතිය. ඒ වගේම එක්සත් ව්‍යාපාරිකයන්ගේ සංගමය 13 වන වරට ඉදිරිපත් කරන ජනතාව රැගත් තොරණ. අග්‍රහය කඩුවෙල සවිරු ෆාමසි අධිපති ජගත් කුමාර මහතා. සහයෝගීතා අනුග්‍රහය ශ්‍රී ලංකා පොලිසිය කඩුවෙල. සුනිල් කොටතුවක්කු මහතා. ආශාදී ජුවලර්ස් අධිපති එල්.බී. වසන්ත මහතා. පියදාස ඩිස්ට්‍රිබියුටර්ස් අධිපති තිලකසිරි දියස් මහතා. සඳරුවන් සේ වී.පී. නවරත්න මහතා. කේ.වී. විජේදාස.